Hi friends, welcome back to my YouTube channel. ඉතින් කොහොමද ඔයාලට? ඔන්න මම අද ගියා මගේ යාළුවාගේ ගෙදර. එයාලා ගෙවල් පැත්තේ අවුරුදු උත්සවයක් තිබුණා. ඒත් එක්කම අපේ ඉස්කෝලේ කාලේ යාළුවෝ දෙන්නෙකුත් අපිත් එක්ක එකතු වුණා. ඔන්න ඒ හරියේ නැන්ද කෙනෙක් හිටියා බීම ජාති විකුණන. ඉතින් අපිට හිතුණා බීම එකකත් රස බලන්න මොකද රස්නෙත් වැඩි. පොඩ්ඩක් කූල් වෙන්නත් හිතාගෙන අපි බීම එකකුත් බීලා චුට්ටක් ඇවිද ඇවිද හිටියා. මොකද මේ වෙද්දිත් ලොකුවට ඉවෙන්ට්ස් එහෙම පටන් අරගෙන තිබුණේ නෑ. ඔයාලත් බලන්නකෝ එදා මොනාද තිබුණේ ඉවෙන්ට්ස් කියලා. මටත් මේ තරඟ ටික දැක්කහම එකකට හරි සහභාගි වෙන්න ඕනි කියලා හිතුණ නිසා මමත් ගියා එක තරඟයකට. ඉතින් ඔයාලටත් බලන්න පුළුවන් මට ඒකට ගිහිල්ලා මොකද්ද වුණේ කියලා. ඒකත් මම මේකේ ඔයාලත් එක්ක ෂෙයා කරලා තියෙනවා. ඔයාලා වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව දිගටම බලාගෙන ඉන්නකෝ. ඔන්න බලන්නකො බිත්තර පාස් කරන්න ගිහිල්ලා මට වෙච්ච වැඩේ. ඊට පස්සේ ඉතින් තෑගි දෙන එකකුත් බලලා චුට්ටක් රස්නෙත් වැඩි නිසා මේ නම් එපා වෙලත් වගේ ඉන්නේ. ඊට පස්සේ අපි හිතුවා ගෙදර එන්න. එතකොට මගේ යාළුවගේ ගෙදරත් ඇවිල්ලා එහෙ අපිට කෑම ලෑස්ති කරලා තිබුණා. ඉතින් අපි කෑම කාලා එහෙම කට්ටියත් එක්ක මම නම් ගෙදර එන්න පිටත් වුණා. අද මගේ දවස ගැන ඔයාලට මොකද්ද හිතුනේ කියලත් කියාගෙන යන්න අමතක කරන්න නම් එපා. ඉතින් සුබ දවසක් ඔයාලට.